හෙලෝ වෙල්කම් බොයි සාදරයෙන් පිළිගන්න ඔයගොල්ලෝ ඉන්ටෙක් ෆෝස් YouTube channel එකට. ඉතින් මම අද ගෙනල්ලා තියෙන්නේ කොහොමද PUBG එකේ pro player කෙනෙක් විදිහට ගහන්න ඉගෙන ගන්න. හරිද? පළවෙනි දේ මම මේ වීඩියෝ එක ගෙනාවට මම pro player කෙනෙක් නෙමේ. ඒත් මම ලිවික් මැප් එක ගහලා සෑහෙන්න මගේ ස්කිල් එක එක්ස්පීරියන්ස් එක වැඩි කරගෙන සෑහෙන්න තරමක් දුරට ස්කිල් එක හදාගෙන තියෙනවා. හරිද? ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙච්චරයි. එරංගල් ගහන්න එපා ෂැන්නොක් හොඳයි මියන්මාර් හරියන්නේ නැහැ අලුත් මැප් කිසිම දෙයක් ගහන්න එපා ලිවික් එක පුළුවන් තරම් ගහන්න KD බලන්න එපා KD බලන්න නැතුව ලිවික් ගහන්න ලිවික් හරි ෂැන්නොක් හරි පුළුවන් ෂැන්නොක් එකටත් වැඩිය ලිවික් ගහනවන හොඳයි රෂ් ගහන්න පුළුවන් ලිවික් එකේ මාර විදිහට තර්ඩ් පාටිත් සෙට් වෙනවා ඉතින් මම එහෙම ගහලා තමයි මගේ අඩුම තරමේ මගේ තිබ්බ බොට් ගතිය හරි ඉතින් තාමත් බොටා බොටෙට්ට වැඩිය චුට්ටක් හරි ඉම්ප්‍රූව් වෙලා තින්නේ ලිවික් මැප් ගහලා ඉතින් බලන්න මගේ ගේම් ප්ලේ එක වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ලිවික් එකක් ලිවික් මැප් එකම තනිකර ගහන්න KD බලන්න එපා රෑන්ක් බලන්න එපා ඔහේ ගහන්න පස්සේ ඔයගොල්ලන්ට තේරෙනවා මේක මූවමන්ට් එක හැදෙනවා මූවමන්ට් එක හැදෙන්න තමයි ඕනේ මූවමන්ට් එක හැදුණාට පස්සේ මොකද මගේ නම් මට රිකෝල් පාලනය කරන්න බෑ ඔයගොල්ලන්ට රිකෝල් පාලනය කරන්න පුළුවන් නම් මූවමන්ට් එක නම් ප්‍රශ්නේ ලිවික් ගහන්න ඉතින් බලන්න වීඩියෝ එකටම ගිහිල්ලා නැද්ද මොනවා අමලීෂ මොනවද ඕන කියනවා NM ටිකක් point විතර ඇති සයිකෝ ගාව යවුවා සයිකෝ උඩ කන්නේ මෙහින් ගානේ ඉන්නවා පහලක් උඩ සයිකෝ ඉන්නවද ඔතන කොප්පෙන් දැම්මා Mark the location. මොනවා ගෙදරට ආවගේ Mark the location. අන්න අර ගල උඩින් Mark the ගන්නවා location. අර මුල්ල ඉන්නවා මෙතන එක ගියා Mark the location. ටයිල් එක ඉවරයි ඒ මොනෑනේ මාර කේස් එක මල්ලි Mark the ඒක location. කොහරි තව කොහරි ඉන්නවද බං අර එහා ඉන්න On my way. ඉතින් ආව Mark the location. Mark the location. ඔය මොනෑ මල්ලි මේ සයිකෝ එළියට ගන්න මොනවද උදා ඕන මොනවද ඕන කියන්නකෝ මෙලෝ දෙයක් නෑ මං පොතකින් මම මොටියා කියන්නේ නිෂානේ මෙතෙන්ට එනකොට මේක 7 point තියෙනවා නිෂානේ මේක 7 point තියෙනවා I got supplies. ඕම ඉන්න මං එනවා මේ පැත්තේ හරි වෙන්න මේ මීටින් ඉඳලා ගාම් කෝල් කරන්නේ මේ ස්ටාරේ එකක් තරන්න මේ ස්ටාරේ එක හරුවා මල්ලි කවර් එකක් දෙන්න හොඳේ හරි එන්න පහක් දාලා එන්න අන් දෙන්න. නිෂාන් අයියා ඔය කොහෙද උඩින් යන්නේ තලාමේ මට හැමෝවත් මෙලෝ දෙයක් නෑ මල්ලි ඒ වතුර එකේ කියන වතුර එකේ Mark the අයියෝ location. බං අතරේ කිනවර ගාපා අඩේ වතුර එකේ ඉන්න බං උඩ ගහගන්න දැන් මචං මේ අපි ඉන්න තැන අම්මට සිලි සමලේෂ මොකද දාන්නේ එතන වතුර එක ගහන්නේ හරි හරි උඹයි එතනද දාන්න මේ මෙනවා සයිකෝ ඉවරනේ බෝම්බයක් දැම්මා ඔය චනික වරේ බෝම්බයක් දැම්මා මමිට මන් දුවන්න දුව ඊටපස්සේ මෙයා සුදු පාට කරගෙන ගැහුවද ගලගාවින්ද ඒකට නිකන් අය අතන බොක්ස් එකේ 1 point තියෙනවා අනේ වාසිනවා ඒ ලාන්නාකට එක්ක ගන්නවා අර ගලෙන් ගහවි සයිකෝ උඩා ගමේ ගලේ ඉන්නෝ අතන පල්ලෙයක් ඉන්නෝ මුකුත් නැහැ මං ගාව
Saya riset karena pindah kota tadi. Mari baila. Oh. Gila. Jangan mall kan. Hari ibarai ba. Tahu deka ini. Pandangin anak timunti nilagay din yung pandangin ini kakara. Kita doang dia. No, pecho de la Watch out. Watch out. Smoke kan. Ruang ini. Apa ya? Tinggalkan enggak Hyperx.
අපි මැදි වෙනවා මල්ලි. Enggak, boneka salah. Marked a location. Ya, iya dah. Bisa dulu. ටෑන්ක්ස් බා Mana kadang jauh. Marked a location. Ganti ada. Ya baik, aiko. Ada remote. Bye. Gila. Iya. දකුණු පැත්ත ඩවුන් පැන්න Iya, Pak. Tonos mana kayak apa? Allah nice. Win it now.